ආයුබෝවන් dushanisdiary YouTube channel එකට ඔයගලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට ගෙනාවේ හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් රසවත් donut recipe එකක්. ඔයගොල්ලෝ මගේ අමුද්‍රව්‍ය දෙකේ පීසා වීඩියෝ එක බැලුවා නම් ඒ ඩෝ එකෙන්ම තමයි මේ donut එක හදාගන්නේ. ඉතින් අපි බලමු මේක හදන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මෙතන තියෙනවා පිටි කෝප්ප එකමාරක්, මුදවපු කිරි කප් එකක්. මේ වෙනුවට ඔයගලන්ට ඕනෑම ප්ලේන් යෝගට් එකක් හෝ ග්‍රීක් යෝගට් භාවිතා කරන්න පුළුවන්. බේකින් පවුඩර් තේ හැඳි එකමාරක්, ලුණු තේ හැඳි භාගයක්. ඔයගොල්ලෝ ගාව self raising flour තියෙනවා නම් මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. self raising flour වලට ලුණු හෝ බේකින් පවුඩර් එකතු කර ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. මම දැන් මුලින්ම ඩෝ එක අනා ගන්නවා. ලුණු තේ හැඳි භාගයත් බේකින් පවුඩර් පිටියකට එකතු කර ගන්නවා. මේ විදිහට පොඩ්ඩක් අතින් කලවම් කර ගන්නවා. ඊළඟට මම යෝගට් ටිකත් එකතු කරගෙන අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් එන විදිහට මේක හොඳින් අනා ගන්නවා. දැන් මේ පිටිමෝලිය මම පොඩ්ඩක් ලෑල්ලක් උඩට දාලා හොඳට නීට් කර ගන්නවා. ඕගොල්ලන්ගේ අතේ ඇලෙනවා නම් පාන් පිටි ටිකක් දවට ගන්න. මේ විදිහට නීට් කරද්දී ඕගොල්ලන්ට දැනෙයි මේ ඩෝ එක හොඳට සොෆ්ට් ගතියක් එනවා. ඊළඟට අපි මේ ඩෝ එක බේකින් මැට් එකක් උඩට දාගෙන තුනියට රෝල් කර ගන්නවා. මේකට ඔයගලන්ට රෝලින් පින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ඩෝ එක පිපෙන්න තියන්න අවශ්‍ය නැහැ. ඒක නිසා හරිම කෙටි කාලයකින් මේ විදිහට අපිට ඩෝනට් එක කපා ගන්න පුළුවන්. මේ විදිහට තුනී කරගත්ත ඩෝ එකෙන් අපි දැන් ඩෝනට් කපා ගන්න හදන්නේ. ඒකට මම මෙතන රවුම් කුකි කටර් එකක් පාවිච්චි කරනවා. ඊළඟට මැද රවුම කපා ගන්න මම බෝතල් මූඩියක් පාවිච්චි කරනවා. ඕගොල්ලන්ට නොසල් එකක් වුණත් මේකට යොදා ගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට ඩෝනට් එක මම කපා ගන්නවා. ඩෝ එකේ ඉතුරු වෙන කොටසත් ඔයගොල්ලන්ට මේ විදිහටම රෝල් කරලා තව ඩෝනට් කපා ගන්න පුළුවන්. දැන් අපි ඩෝනට් ටික බෙදගමු. ඩෝනට් බදින තෙල් එක සාමාන්‍ය ගින්දරේ තියෙන්න ඕනි. එහෙම නැත්නම් මේ ඩෝනට් වල තියෙන ලස්සන පාටට බෙද ගන්න බැරි වෙනවා. ඒක නිසා මම මුලින්ම චූටි පිටි බෝලයක් දාලා මේකේ රස්නේ කොහොමද කියලා බලනවා. ඊළඟට ඩෝනට් එකින් එක එකතු කරගන්නමින් බෙද ගන්නවා. ඕගලන්ට තෙල් හැන්ද උඩින්ම ඩෝනට් එක තියලා තෙලට එකතු කරගන්න පුළුවන්. එතකොට මේ ඩෝනට් එකේ ෂේප් එක අපිට ලස්සනට තියාගන්න පුළුවන්. මේ විදිහට රන්වන් පාටට බැදගෙන හොඳින් තෙල් බේරලා ඩෝනට් ටික ඉවත් කර ගන්නවා.
දැන් අපි ඩෝනට් ග්ලේස් එක හදාගමු. මේ ග්ලේස් එක හරිම රසයි. මේකට අවශ්‍ය වෙනවා බටර් මේස හැඳි 2යි, කිරි මේස හැඳි 2යි, icing sugar කප් 1යි. මුලින්ම icing sugar කප් එකට බටර් ටික එකතු කරලා පොඩ්ඩක් කලවම් කරගන්නවා. ඊළඟට කිරි ටිකින් ටික එකතු කරමින් මේ ග්ලේස් එක හදාගන්නවා. කිරි ටික ඔක්කොම එකපාර එකතු කරගන්න එපා. එහෙම නැත්නම් මේ ග්ලේස් එකේ දියාරු ගතිය වැඩි වෙන්න පුළුවන්. දියාරු ගතිය මදි නම් ඕගොල්ලන්ට වැඩිපුර කිරි ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට මම ඩෝනට් එකින් එක මේ විදිහට ග්ලේස් කරගන්නවා. රෝස් පාට ග්ලේස් එක හදාගන්න මේ වගේ රෝස පාට කලරින් බිංදු 2ක් එකතු කර ගන්නවා. ඊළඟට මේ ඩෝනට්ස් ලස්සන කරගන්න ඕගොල්ලන්ට ස්ප්‍රින්කල්ස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. චොක්ලට් ඩෝනට්ස් හදාගන්න අපි ගනාශ එක හදාගන්න විදිය බලමු. මේ ගනාශ එක මම හදාගත්තේ චොක්ලට් ග්‍රෑම් 50කට කිරි මේස හැඳි 3ක් එකතු කරගෙන මයික්‍රෝවේව් එකේ හිමින් රත් කරගත්තා. මේ චොක්ලට් ගනාශ එක ලස්සන ෂයින් එකක් ගන්න නම් ඔයගොල්ලන්ට තෙල් මේස හැඳකුත් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ ඩෝනට්ස් පහසුවෙන්ම ගෙදරදී හදාගන්න. ඉතාමත් කෙටි කාලයක් ගත වෙන නිසා ඕගොල්ලන්ට හරිම ඉක්මනින් මේ ඩෝනට්ස් හදාගන්න පුළුවන්. ඕගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. dushanisdiary එකට subscribe වෙන්න. අපි ආයෙමත් මේ වගේ රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.